අයිබෝවන් දුවේ පුතේ. අද අපි සාකච්ඡා කරන්න සූදානම් වන්නේ මේ දීලා තියෙන කාබනික සංයෝගය IUPAC ආකාරයට නම් කරන්නේ කුමන ආකාරයකටද කියන එක. කාබනික සංයෝගයක් IUPAC ආකාරයට නම් කරන්න නම් මුලින්ම අපි අඳුර ගන්න ඕනේ මේ කාබනික සංයෝගය ඇතුලේ තියෙන ප්‍රධාන කාබන් දාමය කොයිකද කියන එක. එතෙන්දී අපිට ඉතාමත්ම වැදගත් වෙනවා ක්‍රියාකාරී කාණ්ඩ වගුව කියන එක. මොකද මේ ක්‍රියාකාරී කාණ්ඩ වගුවේ තියෙන ක්‍රියාකාරී කාණ්ඩයක් මේ දීලා තියෙන සංයෝගය ඇතුලේ තියෙනවද කියලා අපි මුලින්ම බලන්න ඕනේ. දැනගෙන ඉන්න ඕනේ. අපි බලමු මේ ක්‍රියාකාරී කාණ්ඩ වලින් කවුරුන් හෝ මේ සංයෝගය ඇතුලේ ඉන්නවද කියලා. ඔයගලන්ට බැලූ බැල්මට පේනවා මේ පෙන්නලා තියෙන ක්‍රියාකාරී කාණ්ඩ කිසිවක් මේ සංයෝගය ඇතුලේ නැති බව. මේ පෙන්නලා තියෙන ක්‍රියාකාරී කාණ්ඩ කිසිවක් මේ සංයෝගය ඇතුලේ නැති බව පේනවා. ඒ නිසා ඒ ප්‍රශ්නේ දැනට ඔයගලන්ට නැහැ. ඊගවට ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ප්‍රධාන කාබන් දාමේ තෝරගනිද්දි බලන්න ඕනේ කාබන් පරමාණු අතර ද්විත්ව හෝ ත්‍රිත්ව බන්ධන තියෙනවද කියලා. එහෙම තියෙනවා නම් ඒ බන්ධන තියෙන බව පෙන්වන්න ඕනේ. මේ කිසිම කාබන් පරමාණු දෙකක් අතර ද්විත්ව බන්ධනයක් හෝ ත්‍රිත්ව බන්ධනයක් තියෙනවා මේකේ පෙන්නලා නැහැ. ද්විත්ව බන්ධනයක් හෝ ත්‍රිත්ව බන්ධනයක් තියෙනවා මේකේ පෙන්නලා නැහැ. එහෙමනම් ඔයගලන්ට ඒ ප්‍රශ්නෙත් නැහැ. දැන් ඔයගලන්ට තියෙන්නේ තව එක කාරණයක් කරගන්න විතරයි. වැඩිම ආදේශ කාණ්ඩ ගානක් තියෙන දිගම කාබන් දාමේ තෝරගන්න ඕනේ. වැඩිම ආදේශ කාණ්ඩ ගානක් තියෙන දිගම කාබන් දාමේ තෝරගන්න ඕනේ. ඔයගලන්ට මෙහෙම කාබන් දාම බලන්න පුළුවන්. පොඩි කාබන් සංඛ්‍යා තියෙන්නේ මෙහෙම බලන්න පුළුවන්. මේ විදිහට බලන්න පුළුවන්. මෙහෙම පටන් අරගෙන මෙහෙම බලන්න පුළුවන්. මෙහෙම පටන් අරගෙන මෙහෙම බලන්න පුළුවන්. ඒක ඒක ආකාරයට බලන්න පුළුවන්. එතකොට ඔයාලට දිගම කාබන් දාමේ ලෙස කාබන් 8ක දාමයක් තෝරගන්න පුළුවන් මේ නිල් පාට දාමේ දිගේ තෝරගෙන කිව්වොත්. මම ඒක කියන්නම් අංක 1 කියලා. තේරුම් ගැනීම සඳහා. ඒ වගේම කාබන් 8ක තව දාමයක් ඕගොල්ලන්ට තෝරගන්න පුළුවන් වෙනවා. මෙහෙම ගියත් ඒ කාබන් 8 දාමේ තෝරගන්න පුළුවන් ඕගොල්ලන්ට. ඔය ආකාරයට ගියත් මම ඒකට කියන්නම් අංකේ 2 කියලා. එතකොට මේ පළවෙනි ආකාරයට ගියත් කාබන් 8ක දාමයක් තෝරගන්න පුළුවන්. දෙවෙනි ආකාරයට ගියත් කාබන් 8ක දාමයක් තෝරගන්න පුළුවන්. දැන් ඕගොල්ලෝ කොයි දාමේද ප්‍රධාන කාබන් දාමේ කියලා තෝරගන්නේ? වැඩිම ආදේශ කාණ්ඩ ගානක් තියෙන දාමේ තමයි ප්‍රධාන දාමේ කියලා තෝරගන්න ඕනේ. පළවෙනි දාමෙට බැඳිලා තියෙන ආදේශ කාණ්ඩ හෙව්වොත් මේ පළවෙනි දාමේ කාබන් වලට එයාගේ හයිඩ්‍රජන් අයින් වෙලා ඒ වෙනුවට බැඳිලා තියෙන කාබන් වල අපි හොයලා බලමු. මේ තියෙන්නේ එක කාණ්ඩයක්. මේ තියෙන්නේම ඒකට බැඳිච්ච තව කාණ්ඩයක්. මේ තියෙන්නේ ඒකට බැඳිච්ච තව කාණ්ඩයක්. ඔය ආකාරයට කාණ්ඩ තුනක් බැඳිලා තියෙනවා මේකට. ආදේශ කාණ්ඩ තුනක් තියෙනවා. ඔගොල්ලෝ කල්පනා කරොත් දෙවෙනි එක ප්‍රධාන දාමේ කියලා. එතකොට ඒකට බැඳිලා තියෙන ආදේශ කාණ්ඩ තමයි මේ කාණ්ඩේ ඒකට අනුවත් ආදේශ කාණ්ඩයක්. මේ කාණ්ඩේ ඒකට අනුවත් ආදේශ කාණ්ඩයක්. මේ හැම දාමෙට ආදේශ කාණ්ඩයක් වෙන්නේ මෙන්න මේ කොටස. එතකොට අංක 1 දාමෙටත් ආදේශ කාණ්ඩ 3ක් තියෙනවා. අංක 2 දාමෙටත් ආදේශ කාණ්ඩ 3ක් තියෙනවා. එතකොට සමාන ආදේශ කාණ්ඩ සංඛ්‍යාව බැගින් තියෙන්නේ. ඒ වගේ වෙලාවකදී වෙනස් කරලා ඔගොල්ලෝ ප්‍රධාන දාමේ තෝරගන්නේ කොහොමද කියන එක ඔයගොල්ලන්ගේ විෂය නිර්දේශයට අයිති වෙන්නේ නැහැ. ඒක නිසා ඒ අයිති වෙන්නේ නැති නිසා එහෙම සංකීර්ණත්වයකටපත් නොවන උදාහරණයක් තමයි මේ තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා මේ ආදේශ කාණ්ඩ දෙකම දාම දෙකටම පොදුයි. මෙයා ආදේශ කාණ්ඩයක් වුණොත් බැඳිලා තියෙන්නේ මේ කාබන්ට. මෙයා ආදේශ කාණ්ඩයක් වුණත් බැඳිලා තියෙන්නේ ඒ කාබන්ටමයි. ඒක නිසා ඒකේ වෙනසක් ඇති වෙන්නේ නැති වෙන්න තමයි ඔයගලන්ට මේක දීලා තියෙන්නේ. ඒ අනුව මම තීරණය කරනවා අපිට පැහැදිලිව පේන මේ නිල් පාට දාමේ ප්‍රධාන දාමේ ලෙස තෝරගන්න මේ දෙකෙන් කොයික තෝරගත්තත් එක හා සමාන නිසා. ඒ නිසා මම මේ දෙවෙනි දාමේ තෝරගන්න යන්නේ නැහැ. දිගම දාමේ විදිහට මේ පැහැදිලිව පේන නිල් පාටින් පෙන්නලා තියෙන දාමේ ප්‍රධාන දාමේ විදිහට තෝරගන්නවා. මොකද කොයික තෝරගත්තත් එකම නිසා. කිසිදු වෙනසක් වෙන්නේ නැහැ මේ දෙකෙන් කොයික තෝරගත්තත්. පහසුව සඳහා මම මේ පළවෙනි දාමේ තෝරගන්නවා. දැන් දාමේ ප්‍රධාන දාමේ තෝරගෙන ඉවරයි. ප්‍රධාන දාමේ තෝරගත්තයන් පස්සේ කරන්න ඕනේ ප්‍රධාන දාමේ දෙකලවර ඉඳලා අංක කරන්න ඕනේ. මේ කෙලවර ඉඳලා එහා පැත්තට, එහා පැත්තේ ඉඳලා මෙහා පැත්තට අංක කරන්න ඕනේ. මේ තියෙන්නේ පළවෙනි කාබන් එක, මේ තියෙන්නේ දෙවෙනි කාබන් එක, තුන්වෙනි කාබන් එක. ඔය විදිහට කාබන් ටික අංක කරනකොට 5 6
7 8. ඔන්න මේ පැත්තට අංක කළා. අනිත් පැත්තට අංක කරනකොට 1 2 3 4 5 6 7 8 කියලා අංක කළා. දැන් ඊගාවට මොකද කරන්න ඕනේ? කොයි පැත්තේ ඉඳලා හරි යනකොට පළවෙනියට හම්බ වෙන ආදේශ කාණ්ඩෙට අඩුම අංකය ලැබෙන පැත්තෙන් තමයි අංක කරන්නේ. දැන් අපි මේ පැත්තේ ඉඳලා යනවා. මෙහෙම යනකොට මුලින්ම ආදේශ කාණ්ඩයක් හම්බ වෙනවා තුන්වෙනි කාබන්ගේ. එහෙනම් අපි දැන් මේක හරි. එතකොට මේකේ මේ පැත්තට යනකොට වමේ ඉඳලා දකුණට යනකොට මුලින්ම ආදේශ කාණ්ඩයක් හම්බ වෙන්නේ තුන්වෙනි කාබන්ට. අපි බලමු අනිත් පැත්තට එනකොට මුලින්ම ආදේශ කාණ්ඩයක් හම්බ වෙන්නේ කීවෙනි කාබන්ටද කියලා. අපි දකුණින් ඉඳලා වම් පැත්තට එනකොටත් මුලින්ම ආදේශ කාණ්ඩයක් හම්බ වෙන්නේ තුන්වෙනි කාබන්ට. දැන් අපිට එතනින් වෙන් කරගන්න බෑ. මොකද අපි දන්නවා මුලින්ම හම්බ වෙන ආදේශ කාණ්ඩේට අඩුම අංකෙන පැත්තෙන් තමයි අංක කළ යුතු වෙන්නේ. දැන් කොයි පැත්තෙන් ආවත් එන්නේ එකම අංකයක්. දැන් මොකද කරන්නේ? ඒ වගේ වෙලාවට අපි ඒක අමතක කරනවා. කොයි පැත්තෙන් ආවත් සමාන අංක නම් එන්නේ අපි ඒක අමතක කරනවා. ඒ ආදේශ කාණ්ඩ දෙක අමතක කරලා බලනවා වෙන ආදේශ කාණ්ඩයක් තියෙනවද කියලා. මේ ආදේශ කාණ්ඩ දෙක අමතක කරලා බලනවා වෙන ආදේශ කාණ්ඩයක් තියෙනවද කියලා. අපි පැහැදිලිවම දන්නවා ඒ දෙන්න හැරුණාම වෙනත් ආදේශ කාණ්ඩයක් මේ දාමේ තියෙනවා. අන්න ඒ ආදේශ කාණ්ඩෙට ලැබෙන අංකය හොයලා බලනවා. මේ පැත්තට ගියොත් නම් අංකේ 5, අනිත් පැත්තට આવොත් අංකේ 4. අන්න ඒ ඉතුරු වෙලා තියෙන ආදේශ කාණ්ඩෙට අඩුම අංකෙන පැත්තෙන් අංක කිරීම සිද්ධ කරනවා. එතකොට අපිට පේනවා ඉතුරු වෙලා තියෙන ආදේශ කාණ්ඩේ බෙදලා තියෙන කාබන්ට අඩුම අංක එන්නේ 4. අංක දෙකක් ආව 4යි 5යි දෙකෙන් අඩුම අංකේ 4. එතකොට නිවැරදි අංක කිරීම වෙන්නේ ඒ අඩුම අංක ලැබෙන අංක කිරීම. ඒ නිසා මේක වැරදි. නිවැරදි අංක කිරීම වෙන්නේ මේක. දැන් අපිට ප්‍රධාන දාමේ තෝරගෙන ඉවරයි. ඒක අංක කරලා ඉවරයි නිවැරදි විදිහට දැන් තියෙන්නේ නම ලියන්න. නම ලියන්න යනකොට අපි බලන්න ඕනේ අපේ ආදේශ කාණ්ඩ මොනවද කියලා. මේ කාබන් දෙකක ආදේශ කාණ්ඩයක් අපි දන්නවා කාබන් දෙකක ආදේශ කාණ්ඩයකට කියන්නේ එතිල් කියලා. කාබන් එකේ ආදේශ කාණ්ඩයකට අපි කියන්නේ මෙතිල් කියලා. මේකත් මෙතිල් ආදේශ කාණ්ඩයක්. එතකොට අපිට එතිල් ආදේශ කාණ්ඩෙකුයි මෙතිල් ආදේශ කාණ්ඩ දෙකකුයි තියෙනවා. දැන් අපි ලියන්නේ ආදේශ කාණ්ඩ ටික මුලින් ලියන්න ඕනේ. ආදේශ කාණ්ඩ ලියන්නේ මුලින් හම්බ වෙන අකුර තියෙන කෙනා. ඉංග්‍රීසි වලිය මුලින් හම්බ වෙන අකුර තියෙන ආදේශ කාණ්ඩේ මුලින් හිටින විදිහට තමයි ලියන්නේ. ඒ කියන්නේ එතිල් ආදේශ කාණ්ඩේ තමයි මුලින් ලියන්න ඕනේ. එතිල් ආදේශ කාණ්ඩේ අංකේ මේ පැත්තට යනකොට අපිට පේනවා 6 වෙනි කාබන්. එහෙනම් 6 වෙනි කාබන්ට එතිල් බැඳිලා තියෙනවා. 6 වෙනි කාබන්ට එතිල් කියන ආදේශ කාණ්ඩේ බැඳිලා තියෙනවා. ඒ වගේම 3 වෙනි කාබන්ටත් මෙතිල් බැඳිලා තියෙනවා. 4 වෙනි කාබන්ටත් මෙතිල් බැඳිලා තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා මෙතිල් කාණ්ඩ දෙකක් තියෙන නිසා අපිට ඒක ඩයිමිතිල් කියලා ලියන්න පුළුවන්. ඒ දෙකේ අංක දෙක ලියලා. ඒතර මුලින්ම ලියන්නේ අඩු අංකේ, කමාවක්, ඊළඟ අංකේ. ඊට පස්සේ අපිට ලියන්න පුළුවන් මෙතිල් කාණ්ඩ දෙක නිසා ඩයිමිතිල් කියලා. දැන් ඒ ටිකත් හරි. දැන් ආදේශ කාණ්ඩ තියෙන ඒවා ලියලා ඉවරයි. ඊට පස්සේ අපි මොකද්ද කරන්න ඕනේ? ප්‍රධාන කාබන් දාමේ කාබන් කීයක් තියෙනවද කියලා ලියන්න ඕනේ. කාබන් 8ක් තියෙනවා. 8ක් තිබ්බොත් අපි ලියන්නේ ඔක්ට් කියලා. ඔක්ට්. CC5 බන්ධන නැති ඕනම අවස්ථාවක ඒ කාබන් ගානට පිටිපස්සෙන් අපි ලියන්නේ AN කියලා. ප්‍රමුඛ කාණ්ඩයක් නැති සංයෝගයක අපිට මෙතන සිම්පල් E අකුර ලියන්න පුළුවන්. එතකොට අපේ කාබනික සංයෝගේ නම 6 එතිල් 3 4 ඩයිමෙතිල් ඔක්ටේන් කියලා තමයි එන්නේ. ඉතින් මේ වගේ සංයෝග IUPAC ආකාරයට නම් කරමින් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.